අයිබෝවන් හැමෝම් පිළිගන්නවා මගේ Hibachi Kitchen YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලා හැමෝම මාස බර්ගර්ස් වල බර්ගර් බන් එක ගෙදර තියෙන දේවල් වලින් පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහ ඔයාලට කියලා දෙන්න. ඉතින් වැඩි කතාවක් නැතුව අපි අප්ලෝඩ් මේ වීඩියෝ එකට දිගටම රැඳී ඉන්න කියලා ඉල්ලීමක් කරනවා අපේ channel එකත් එක්ක. අපි දැන් පිටි ඩෝ එක අනාගන්න කලින් yeast එක ඇක්ටිව් කරගන්න ඕනේ. ඒකට අපි යොදා ගන්නවා මද උණුසුම් වතුර කෝප්ප එකක්. වතුරකට එකතු කරගන්නවා සීනි මේස හැඳි එකක් සහ ඊස්ට් තේ හැඳි එකක්. පස්සේ මේ ටික හොඳට ඊස්ට් ටිකයි සීනි ටිකයි කවලම් වෙනකන් හොඳට තිය කරගන්නවා. ඊට පස්සේ මේ භාජනේ විනාඩි 10ක් වහලා තියෙනවා ඊස්ට් ටික ඇක්ටිව් වෙනකන්. හරි විනාඩි 10කට විතර පස්සේ අපේ මිශ්‍රණයේ ඊස්ට් බබල්ස් මතුවුණාට පස්සේ මේකට අපි එකතු කරගන්නවා කුකින් ඔයිල් ස්වල්පයක්. ඒ වගේම බිත්තරයක් මේකට එකතු කරගෙන මේ මිශ්‍රණය හොඳට කවලම් කරගන්නවා. පස්සේ මම මේකට පාන් පිටි ටික ටික එකතු කරලා මේකට ලුණු ස්වල්පයකුත් එකතු කරලා හොඳින් මේ මිශ්‍රණය කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ පාන් පිටි ටික එකතු කරමින් හොඳ ඩෝ එකක් ලෑස්ති කරගන්න ඕනේ. පේනවා මම විනාඩි 10ක් 15ක් විතර ඩෝ එක හොඳට නීට් කරලා දැන් අතේ නොඇලෙන පතමට සොෆ්ට් එකට බෝල් එකක් හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ වගේ පිරිසිදු නොඇලෙන මතු පිටකට පාන් පිටි ටිකක් ඉහලා හදාගත් ඩෝ බෝල් එක ඒකකින් තියාගන්නවා. තියලා ඊට පස්සේ මේ විදිහට දිග් හැටයක් එනකන් හදාගෙන එක හා සමාන කෑලි 4කට මේක මම කපා ගන්නවා. ඊට පස්සේ කපාගත්තු කොටස් මේ විදියට අතින් රවුමට කරකවල ලස්සන බෝලයක් ආකාරයට හදාගන්න ඕනේ. මම අද පාන් පිටි ග්‍රෑම් 200කින් බෝල 4ක් හදාගන්න උත්සාහ කරේ. මේක ටිකක් ලොකුවට ගත්තේ මොකද හැදුවම ටිකක් ලස්සනට එනවා ලොකුවට ගත්තප. ඔයාලට පුළුවන් මේක පොඩියට මිනි බර්ගර් සයිස් එකට හදාගන්න. ඒකට කරන් තියෙන අපි කපාගත්ත කොටස් තව චුට්ටක් පොඩි කරලා පොඩියට බෝල ටික හදාගන්න එක. අපි මේ විදිහට ලස්සනට පොඩි බෝල්ස් ටික හදාගත්තට පස්සේ මම අපේ බේකින් ට්‍රේ එක අරගෙන ට්‍රේ එකට හොඳින් ඔයිල් ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ මම හදාගත්තු මේ පොඩි බෝල ටික මගේ බේකින් ට්‍රේ එක උඩ හොඳ පරතරයක් ඇතුව පිළිවෙලට තියා ගන්නවා. ඇත්තටම අපි මෙහෙම තෙල් ගාගන්නේ oven එකේදී මේක අඩිය අල්ලන්නේ නැති වෙන්න. මේ විදිහට පිළිවෙලට තියාගත්තු එක පිරිසිදු රෙදි කෑල්ලකින් මම වහලා පැයක් විතර පැත්තකින් තියලා තියෙනවා ඩබල් සයිස් වෙනකම්. රයිට් දැන් මම අපේ බන්ස් ටික චෙක් කරගන්නවා. ඔයාලට පේනවා දැන් අපිට ඕන ගානට පිටි එක පිපිලා තියෙනවා. දැන් වැඩි වෙලාව ගන්න නැතුව මම මේ බන්ස් එක උඩට බීට් කරගත්තු බිත්තරයකින් හොඳ එක් වොෂ් එකක් කරගන්නවා. හොඳට වටේට බිත්තර ටික තැවරෙන්න හොඳට තවර ගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මේ විදිහට හොදලා වේලගත්තු තලයට ටිකක් අපි මේ බන්ස් උඩින් ලස්සනට ඉහා ගන්න ඕනේ. හරි දැන් තියෙන අපි මේ බන්ස් ටික හොඳට බේක් කරගන්න. ඉස්සෙල්ලාම oven එක ප්‍රීහීට් වෙන්න දාලා තියන්න මතක තියාගන්න. ඊට පස්සේ සෙල්සියස් අංශක 200 උෂ්ණත්වයේ විනාඩි 20ක් 25ක් පමණ මේ බන්ස් ටික හොඳට බේක් කරගන්න ඕනේ. හරි දැන් විනාඩි 20කට පස්සේ අපේ බන්ස් ටික නියම ගානට බේක් වෙලා තියෙනවා. හරිම සුවඳයි මුළු කිචන් එකම. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සනට රසට මේ වගේ බන්ස් හදාගන්න. මීළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා මේ බර්ගර් බන්ස් වලින් හදපු ක්‍රිස්පි චිකන් බර්ගර් එකේ වීඩියෝ එක. එතකන් ඔයාලගෙන් සමුගන්නවා. මේ වගේ තවත් රසවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න කියලා ඔයාලගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා.
ඔබට සුප දවසක් වේවා.